මම අද බැලුවේ මැජික් එකක් අනුසාරයෙන් යම් කිසි විදිහක අනාවැකයක් ප්‍රකාශ කරන්න. අපි බලමු කොහොමද සිද්ධ වෙන්නේ කියලා. මම ගෙදර ඉඳගෙන අරන් ආවා මේ විදිහේ පාසලයක්. මේ පාසලේ සීල් කරලා තියෙන්නේ. මම දැන්ට මේක මිස් ස්ටෙෆනිට මෙතනින් තියන පරිස්සමෙන් තියන කාටවත් අල්ලන්න දෙන්න එපා. කන්න එපා ඒක. ඊට පස්සේ මම මේ වගේ සීල් කරපු ලියුමක් ගෙනල්ලා තියෙන මයික මිස්ටර් රූකාන්තේ ගැතට දෙනවා. ඒක තියාගන්න. මට නෑ. තියෙනවා. ඒ වගේම මම ගෝමස්ට ගෙනාව කාඩ් පැක් එකක්. Thank you. ඇඩ්‍රස් එක පස්සේ දෙන්නම්. සර් ලියුම විවෘත කරන්න. විවෘත කරන්න. ඔව් විවෘත කරන්න. ඔක සීල් කරලා තියන්නේ සර් ලියුම විවෘත කරන්න. ඒක ඇතුලේ මොකද්ද තියෙන්නේ? ඒක ඇතුලේ කොළයක් තියෙනවා. සර් අපි ඔක්කොටම ඇහෙන්නේ කියන්නේ ඔය කොළේ ලියලා තියෙන මොනවද කියලා. අනුගමනය කළ යුතු පියවර. අනුගමනය කළ යුතු පියවර. පළවෙනි පියවර කියන්න බලන්න. එක කාඩ් පෙට්ටියෙන් කාඩ් ඉවතටගෙන මුහුණත පහතට සිටින්සේ ඔබ අත්ලමත තබා ගන්න. දැන් සර්ට මම කාඩ් පැක් එකක් දුන්නා. කාඩ් පැක් එකෙන් කාඩ් එලියටගෙන මුහුණත පහතට සිටින්සේ ෆේස් ඩවුන් කරලා කාඩ් ටික අතේ තියාගන්න. සර් දෙවෙනි පියවර කියන්නේ? දැන් ඔබේ අතේ කාඩ් 52ක් තිබේ. ඔව්. මේන් එකත් 52ත් අතර ඔබට අවශ්‍ය ඕනම අංකයක් ප්‍රකාශ කරන්න. දැන් සර් ගාව අතේ කාඩ් 52ක් තියෙනවා. සර් කැමති ඕනෑම අංකයක් කියන්න. එකත් 52ත් අතර අතරමැද සංඛ්‍යාවක් කියන්න. මගේ උපන්දිනය කියන්න. ඉපදුන දවස. ඔව් කියන්න බලන්න. 14. 14. හරි. සර් ඔක තුන්වෙනි පියවර කියන්නේ? ඔබ ප්‍රකාශ කළ අංකය පැමිණෙනතේ මුහුණත උඩට සිටිනසේ කාඩ් එකිනෙක තමන්. ඔබ ප්‍රකාශ කළ අංකය පැමිණෙනතේ මුහුණත උඩට සිටිනසේ කාඩ් එකිනෙක දාන්න. මගේ අත උඩින් තියලා සර්. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 සර් ඔහොම ඉන්න. දැන් ඔය කාඩ් එක ඔහොම මෙතන ටේබල් එක උඩින් තියන්න. ඔහොම තියන්න. දැන් කාඩ් පැක් එක මගේ අතට දෙන්න. සෝක හතරවෙනි පියවර කියන්නේ? හතරවෙනි පියවරක් නැහැ. එතකොට අනිවාර්යයෙන්ම ඔක හතරවෙනි පියවරක් තියෙන්න ඕනේ. අනිවාර්යෙන් ඔබට කියලා නෝ. ටික නැහැ. එතකොට ඊතුරු ටික කොහෙ වෙන්න ඕනේද? ඊතුරු ටික ඉතින් අර කාඩ් එක අස්සේ දාන්න. කාඩ් එක අස්සේ. පාසලේ. එහෙම හිතනවද? පෙට්ටිය ඇතුලේ දාන්න. පෙට්ටිය ඇතුලේ. මේක ඇතුලේ තියෙයි කියලා හිතනවද? මන් දන්නේ නැහැ. රූකාන්ත මහත්තයා තමයි කියන්නේ. රූකාන්ත මහත්තයා කියන්නේ. මං හිතන්නේ නැහැ තියෙනවා කියලා. තියෙනවා කියලා හිතන්නේ. විශ්වාසයිද? විශ්වාසයක් නැහැ. මිස් නදීෂා මම ඔයාලට මේ බොක්ස් එක දෙනවා. බලන්න මේක මං ගේනකොට මෙතන සීල් කරලා තිබ්බේ. දැන් ඔය බොක්ස් එක ඔයා කඩන්න බලන්න. උනාදී හද දෙවි ඔය. හරි, ඉරුණට කමන්න කඩන්න. ඒක ඇතුලේ මොන හරි දෙයක් තියෙනවද? ඔව්. ගන්න එළියට. හරි. මොකද්ද තිබුණේ බොක්ස් එකක්? හරි. මේ සුමාරියා ගැතර බොක්ස් එක ගැදලා ඔයගොල්ලෝ පරීක්ෂා කරන්න ඉස්සලා ඔකේ කොහොමාරි මොකක් හරි තියෙනවද? ඒ වගේ කියලා. බොනස් එකක් වගේ තමයි බරයි. මොන හරි තියෙනවද? මොකක් හරි ඇති වගේ. හරි. එහෙනම් විවෘත කරන්න. තිබ්බා. මොකක් තියෙන්නේ? මොලේ තියෙනවා. අරකි පොඩි කැරේ. හරි. මිස්ටර් රූකාන්ත ඔක තරම් කියවන්න බලන්න. ඔබ අවශ්‍ය ඕනම අංකයක් හා ඕනම කාඩ් පතක් තෝරා ගැනීමට නිදහස තිබුණේ. නමුත් ඔබ තෝරා ගන්න ලබන්නේ 3 of diamonds මේ තියෙන. මේ කාඩ් එක අනිත් පැත්ත හරවන්න. හරිද? Oh my goodness. Thank you.